අම්මේ මේ කවුද කැන්ති කියලා කෙනෙක් කෝල් එකක් එනවා. කාන්ති බං. එකත් එකටම මම අද සිල් ෆ්‍රොම් හෝම් ද කියලා බලන්න තමයි ගෑණි කෝල් කරනවා ඇත්තේ. මං අපේ කුලගණ සමිතියේ WhatsApp group එකටත් මැසේජ් එකක් දැම්මා අද මට පන්සල් එන්න වෙන්නේ නෑ කියලා. ආස කරපන් ආස කරපන් මේ අම්මා භාවනා කරනවා කියපන්. හෙලෝ ඇන්ටි. ආ ඔව් ඔව් මේ අම්මා භාවනා කරනවා. ආ ඉන්න මං අහන්නම්. අම්මේ ඇන්ටි අහනවා ඔයා බත් දන්සලට කීයක් ආධාර කරාද කියලා. 500 තුන කියපන්. 500ක්? 5000 5000 තුන කියපන්. මේ අපි උන් වගේ මේ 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 2000 3000 කෑලි දෙන්නේ නෑනේ. 5000 තුන කියපන්. 5000ක්ලු ඇන්ටි. ඒකනේ මේ කොල්ලට වැරදිලා මේ 500යි කියලා ලියාගෙන. මම දන්නවනේ පුෂ්පිකා පිනට දහමට ලෝභ නෑ කියලා. පුතේ තව බින්දුවක් දාගන්න. පුෂ්පිකා ඇන්ටිගෙන් 5000යි. ඔය කොරගත්ත ඇන්ටිට කියලා.